අපි දැන් නිදහසින් පස්සේ විවිධ දේශපාලන පක්ෂ බිහිකරගත්තා. බිහිකරගෙන අද වන විට එකම දේශපාලන පක්ෂයකටවත් නායකයෙක් තෝරගන්න බැරිවන විදියට තම තමන්ගේ පක්ෂවල නායකයෝ තම තමන්ම විනාශ කරගෙන ස්වයංව කරගත්තු අපරාධයකට පාත්‍ර වෙනවා. මේ ජාතක පොතෙන් කියනවා නම් තයෝධර්ම කියන ජාතකයේ එක්තරා වඳුරු නායකයෙක් තමාගෙන් පක්ෂේ එකම පුතෙකුටවත් නායකත්වය නොදෙන්න ඉපදෙන හැම පුතාගෙම වෘෂණ කෝෂ මිරි කළා. ඒ ඉපදෙන හැම වඳුරු පැටියම රාජ්‍යයට නුසුදුස්සෙක් කළා. අවසානයේදී එක වැඳිරියක් පුතෙක් හංගගත්ත රජුට අහුස නොවෙන්න ලොකු වෙච්ච වඳුරාව තාත්තා හොයලා වෘෂණ කෝෂ මිරි කනකොට කන්ද ගහක් උඩට නැගපු මේ වඳුරු පැටියා තාත්තගෙන් බේරිලා බොහෝම අමාරුවෙන් තමයි රජකම අරගත්තේ. හැම දේශපාලන පක්ෂයකම අනුප්‍රාප්තිකයෝ මේ ඉන්න නායකයන් විසින් සමූල ඝාතනය කළා ඉවරයි. මට කිසිම සාක්ෂියක් නැහැ අහවල් පැත්තේ ඉන්න නායකයා ඔන්න අනුප්‍රාප්තිකයෙක් හැදුවා, මෙන්න මේගොල්ලෝ අනුප්‍රාප්තිකයෙක් හැදුවා කියලා. දැන් ඔය හැදුව කියන එකම අනුප්‍රාප්තිකයෙක්වත් තා දින මාසයක් බලාගෙන ඉන්නකෝ. ඒගොල්ලෝ අනුප්‍රාප්තිකයෝද කියලා. ඒගොල්ලෝ ඉත්තෝ බවට පත් වෙලා පත් කරපු අය විසින්ම විනාශ කරන තත්ත්වයට පත් වෙලා. ඒ කියන්නේ රට පක්ෂ හැටියට අරාජක වෙලා. පක්ෂ හැටියට අරාජක වෙච්ච පක්ෂයකින් රටකට නායකයෙක් බිහි වෙයිද? අනිවාර්යයෙන්ම. මොකද අපි මේ 225 නරකයි කියන්නේ මේ 225 හැදුවේ අසංස්කෘතික අරාජක තම තමන්ගේ පවුල්වල අය පෝෂණය කරන ක්‍රමවේදයකට. එහිඳ අලුත් 225ක අවශ්‍යතාව තියෙනවා. ඒ අවශ්‍යතාව මම Facebook-වල දකිනවා. Facebook-වල තරුණයන්ගෙන් 70%ක් අද බුද්ධිමත්. ඔවුන් මෝඩයෝ නෙවෙයි. මෝඩයෝ Facebook වලින් ඉවත් වෙමින් කිසියම් බුද්ධි අංකුරයෝ ගොඩක් පහළ වේගෙන එනවා. මා නිතර ඒවා නරඹ මම ගවේෂණය කරනවා. ඒ බුද්ධිමත් තරුණයන් අතලින් නැගෙන හඬ අස්සේ අපි ප්‍රාර්ථනා කරන 225 තියෙනවා. ඒ 225 ඉන්නවා. එන මම ඉන්නේ අර්ථ ශූන්‍ය තැනක නෙවෙයි. මේ 225ටම හෙනවැදියන් කියන්න මං කැමතියි. ඒත් මගේ විශ්වාසයක් තියෙනවා නව තරුණ පරම්පරාවේ රට වෙනුවෙන් කැපවෙන 225 වගේ 3-4 ගුණයක් ඉන්නවා මේ රට බේරගන්න. එක පැත්තකින් අපේ රට ඉල්ලන නායකත්වයේ තමයි උතුම් කන්දේ සූර සරදියල්ගේ නායකත්වය. මොකද පෝසතුන්ගේදී බලහත්කාරයෙන් කඩාවඩාගෙන ඇවිල්ලා දුප්පතුන්ට බෙදා දීම තමයි සරදියල් ක්‍රමය. සරදියල්ගේ යාළුවා මම්මලේ මරික්කාර. මම්මලේ මරික්කාරුත් සරදියලුත් මහපාරේ මැරුණා මේ අසාධාරණ නොකළ හැකි දේශපාලනයකට ගිහින්. මේ දෙන්න ජාතික වීරයෝ නෙවෙයි. අද මේ 20 අස්සේ සරදියල් ඉන්න. මොකද අපි ඊළඟ දශකයට දෙන්න ඕන නායකයා සපත්තුත් නිකන් දෙන, ඇඳුමුත් නිකන් දෙන, පොතුත් නිකන් දෙන, හැම දෙයක්ම නිකන් දෙන එකෙක් නෙවෙයි අපට ඊළඟ දශකයට ඕන වෙන්නේ. රට සංවර්ධනයට ගෙනියන්න නම් පොත් නිකන් දෙන, බෙහෙත් නිකන් දෙන, රෙදි නිකන් දෙන මේ නිකම්මු බෝ කරන සංස්කෘතිය වහා නවත්තන්න. ඒත් මේ 20 70%ක ඔය සරදියල් ඉන්න. ඔය සරදියල්ගේ ක්‍රමයේ ඉල්ලන සංකල්පයක් තියෙනවා. මම කියන්නේ ඒක බොහොම පසුගාමි මෝඩ සංකල්පයක්. දෙවෙන්න තමයි එතෙදි මට මතක් වෙනවා මා නිතර පරිශීලනය කරන සාහිත්‍ය වරක් සිංහයෝ එකතු වෙලා නායකයා තෝරගත්තා. අපේ නායකයා සිංහයක්. කුරුල්ලෝ මොනරෙක් තෝරගත්තා. මේ ඔක්කොම ආරංචි වෙච්ච ජලාශයක හිටපු
මාළු ටික කල්පනා කළ අපිටත් නායකයෙක්කෝ. ඉහිල සක්‍රයගෙන් ඉල්ලවා අපිට නායකයෙක්ද. සක්‍රය ජලාසයේ දිහා බලල කොට කෑල්ලක්ද. සත්තු පීනවා, කොටේට නැග්ගා, ගෙම්බොත් නැග්ගා, කෑ ගැහුවා. අවසානින් ගෙම්බෝ ගිහිල්ල පැමිණිල්ලක් කළා, මේ නායකය වැඩන්න. අපිට ඕන වෙන්නේ කොටයක් නෙවෙයි, දැනෙන නායකේ. පලැල්ල මංබලට දැනෙන නායකයෙක් දෙන්නම් කියලා සක්‍රය දැම්ම දියනයි. අද වෙනකල් එක ගෙම්බෙක්කත් දියනයා එපා කියන්න ගියේ නෑ. දියනයා මේ ජලාසයේ බලය ඇල්ලුවා. ඇත්තම කියනවා නම් මම හිතන්නේ මේ රටට ඕන වෙන්නේ දියනයෙක් වගේ පාලකෙක්. මොකද දියනයෙකුට හැර මේ තියෙන අරාජකත්වයේ බිඳවට්ටන සදාචාර සම්පන්න සංස්කෘතියක් ගෙනියන්න වෙන කිසිම කෙනෙකුට බැහැ. ඒ දිය නයා කියන එක අස්සේ බුදුදහම අංක එක නොවන, ක්‍රිස්තියානි ආගම අංක දෙක නොවන, සියලු ආගම්වලට ගරු කරන, හැම ආගමක්ම ශ්‍රේෂ්ඨ ලෙස සලකන එක ආගමක්වත් ඔළුවේත් නොතියාගත්තු නායකයෙක් මම ඉල්ලන්නේ. මොද එහෙම නැතුව මේ රට ගෙනියන්න බැහැ තනි බෞද්ධ කහසිවුරක දජයක් යටතේ. ඒක තවත් මිත්‍යාවක මුලක්. සිංගප්පූරුව නැගිට්ටේ තායිලන්තේ නැගිට්ට ක්‍රමයේ අධ්‍යයනය කළෝ. තායිලන්තේ හාමුදුරුවරු ඉන්නවා, පන්සිල් ගැනීම තහනම්, හාමුදුරුවරුන්ට පාණාතිපාතා කියන්න තහනම්, හාමුදුරුවරු භාවනා කරනවා වෙන. රටේ හොරකම, සත්තු මැරීම නිත්‍යානුකූලයි. රට නැගිට්ටා. ලංකාව වගේ දස ලක්ෂයක් හාමුදුරුවරු ඉන්නවා තායිලන්තේ. කිසිම හාමුදුරුවමක් හොයලා බලන්න පන්සිල් දෙන්නේ නැහැ. භික්ෂුවට පන්සිල් දීම තහනම්. මොකද මේ පන්සිල් එක්ක අරගෙන යන සංස්කෘතියක් මේ ඉදිරි ලෝකෙ ගෙනියන්න බැහැ. එහින්ද දිය ණයෙක් වගේ සාධාරණව දෙමළ මිනිස්සුන්ටත් සලකන, සිංහල බෞද්ධයාට උත්තරීතර ලෙස සලකන එහෙම දිය ණයෙක් අපිට ඕන වෙනවා. ඒ දිය ණයා හොයාගනීද කියන එකයි මට තියෙන ගැටලුව. මොකද අපේ අත්සේ තියෙන කුලල්කා ගැනීම, එහෙම නැත්නම් සාම්ප්‍රදායික බෙදීම්, ඊළඟට අපේ දූපත් මානසිකත්වය මේකට කොච්චර ඉඩ දෙයිද කියලා මට සැකයි. ඒත් මම විශ්වාස කරනවා නිකන් දීම නැවැත්තිය යුතුයි. පොත් නිකන් දීමෙන් උනේ පොත් කියවීම ලංකාවේ නැත්තටම නැති වෙන. රෙදි නිකන් දීමෙන් උනේ රෙදි නිකන් දීලා 100ක් අරගෙන බලන්න 100ෙන් 90ක් දූලා නවතින්නේ ඇඟලුම් කම්හලේ. කොල්ලෝ 100ක් ගත්තම උන්ගෙන් 70%ක් නවතින්නේ ත්‍රිරෝද රටවල. ආසන්න ඉන්දියාවේ පොත් නිකන් දෙන්නේ නැහැ, රෙදි නිකන් දෙන්නේ නැහැ. කොහොම හරි පොත් අරගෙන ඕන් ඉගෙන ගන්න. ඕන් මුළු ලෝකෙම හොල්ලනවා. හැබැයි පොත් නිකන් දෙන්නේ නැහැ, රෙදි නිකන් දෙන්නේ නැහැ, පැනඩෝල් පෙත්තක්වත් නිකන් දෙන්නේ නැහැ. අපි මිනිසුන්ගේ ඔළුවලට කාවත් දන්න ඕන නිකං සපත්තු මේස් දෙන එහෙම සංස්කෘතියකින් මේ රට ගොඩනගා ගන්න බෑ. යලිත් ටෙම්පරාදු සංස්කෘතියකින් බෑ. මොකද අපි දැන් දුක් විඳලා විඳලා මිනී ගොඩවල් දැකලා දැකලා අපි ඇවිත් ඉන්නේ ඉතාම ඛේදජනක තත්ත්වයකට. මොකද මට යුද්ධයක් ආයි එපා, දෙමළ මිනිස්සු මරණ යුද්ධයක් එපා, මුස්ලිම් අපිව මරණ යුද්ධෙකුත් එපා. ඉත අපිට ඕන වෙන්නේ මේ සියල්ල අස්සේ නැගිටින, මං ආසයි සිංගප්පූරුවේ, පකිස්තානයේ අති දක්ෂ ක්‍රිකට් නායකයා, ඔහු සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ වාහන රාජසන්තක කළා. අන්න එහෙම දිය ණයෙක් මට ඕන. මොකද ඊළඟට එන්නෙත් මොන්ටේරෝ ගන්න නම් මන්ත්‍රීවරු, ඇමතිවරු, ලේකම්ලා. ඊට වඩා හොඳයි මේ ඡන්දෙට මූණ නොදී නිකන් ඉන්නේ. අපිට පොරොන්දු වෙන්න ඕන වෙඩි නොවදින රත අපිට එපා. මොකද වෙඩි තියන්නේ මේ මිනිස්සු නම්, ඒ කියන්නේ අපි වෙඩි වදින විදියට වැඩ කරලා කියන එකද. කොයි නායකයටද පුළුවන් වෙන්නේ
තාම එකෙක්වත් කියල නෑ වෙඩි නොවදින රත මට එපා කිය. අපි බයනතුව පාරයනෝ මරුටී රතවල නැගල. අන්නහෙම දැඩි සංස්කෘතික විප්ලවවාදී බලවේගයක් අලුත් නායකත්වයට ඕන. මේ ඉල්ලන්නේ මගේ හඬ නෙවේ. පේස්බුක් එකේ කොල්ලන්ගේ කෙල්ලන්ගේ හඬ. ඔවුන් ඉල්ලන්නේ මෝටර් රථ පෙරහැරවල් හෝන් ගහගෙන යනකොට මහපාරේ ඊට එරෙහිව හෝන් ගහන සංස්කෘතියක් බිහි වෙලා. ඒ මෙච්චරකල් අපි කළේ මේ මොන්ටේරෝ එනකොට අපි අඩුකුලේ මිනිස්සු වගේ පාරේ අයිනට ගියා. එක ඉවරවේගෙන එනවා රට තුළ. එහෙනම් මේ 20යි 20 බැරි වෙන්න පුළුවන්. හැබැයි මම මේ කියන හඬ නොදුරේම මේ රටේ තරුණ දේශපාලකයෝ බිහි කරන. ඔවුන් JVP වෙයිද පෙරමුණෙන් එයිද පොහොට්ටුවෙන් එයිද කියලා එක්සත් ජාතික පක්ෂයෙන් එයිද මම දන්නේ නැහැ. ඒත් එන එක සහතිකයි. නිසැකවම අපේ රටේ උරුමය මොකද සීගිරිය දවසකට අද සෙනසුරාදා අද රුපියල් කෝටියක් උපයනවා අද සීගිරිය. කලාවැවේ ආදායම කියන්න බැහැ. මහපරාක්‍රම සමුද්‍රයේ ආදායම තාම ගණනය කරන්න බැහැ. සීගිරිය ගණනය කරන්න පුළුවන් ටිකට් හින්ද. එතකොට මේසා විශාල ආදායමක් ලබා දෙන මේ ජාතික උරුමයන් දවසට කෝටියක් උපයන සීගිරිය සීගිරියේ කවිතික ඉංග්‍රීසි බසට පෙරලලා කොහෙවත් එල්ලලා නැහැ. සීගිරි කවි කියන්නේ මොනවද කියලා දරුවන්ට මේ අපේ විෂය නිර්දේශේ කොතනකවත් නැහැ. ඔවුන්ට සීගිරිය කළුගලක් විතරයි. ඒ සීගිරිය කළුගලක් නෙමෙයි. සීගිරියේ කවිතික ලියලා තියෙන්නේ චිත්‍ර දැකලා ඒක අගය කරන කවියෝ ලියලා තියෙන්නේ. ලෝකෙ කිසිම රටක නෑ චිත්‍රයක් බලලා විවේචනය කරලා සටහනක් තබපු තැනක්. සීගිරියේ කවිවලට මම දෙන අර්ථකථනය මොකක්ද දන්නවද? ලෝකේ පළවෙනි Facebook එක සීගිරි කවිතික. ඒ සීගිරි කවියස්සේ තියෙන්නේ ඒ චිත්‍ර දැක්ක දැක්ක මිනිහා ඒ ගෑනු ගැන Tamanට ඇතිවෙච්ච හැඟීම් Facebook එකේ වගේ ලියාගෙන ලියාගෙන ගියා. හරියට පරිස්සම් වුණොත් හොයලා කියන්න පුළුවන් මෙයා ලියලා තියෙන අහවල් චිත්‍රය ගැන. ඉතින් එහෙම දැනුම් සම්භාරයක් ඉතිරි කරපු සීගිරිය රැක්කද අද වෙනකම් මේක දෙකට කඩලා විකුණන්න පුළුවන් නම් මේ අයියලා මෙලහකට විකුණලා. ඒ හින්දා සීගිරිය කේන්ද්‍ර කොට ගත්තු මම මේ ළඟදි ගියා අහම්බෙන් නිකවැරටිය ප්‍රදේශයට. ඒ ගියාම තිබුණා මුතුගල කියලා ප්‍රදේශයක්. මම මේ ප්‍රදේශයට ගිහිල්ලා බැලින්නම් මං එයාගෙන් මොකද්ද මේ මුතුගල මුතුකන්ද මේ පබලුකන්ද මොකද්ද මේ වචන? එතකොට කියනවා මේ පබලුකන්ද කියලා කියන්නේ දැනට අවුරුදු 2000කට පෙර මුළු ආසියාවටම පබලු පොළොව ඇතුලෙන් අරගෙන පබලු නිර්මාණය කරපු යෝධ පතහවල් උණු කරපු වනය තමයි මේ පබලු ගල කියලා කියන්නේ. මේ පබලු ගලට බෝඩ් එක ඇරුනම කිසිම ගෞරවයක් තියලා නැහැ. මේක ලෝකේ වෙන රටක තිබුණා නම් අද වර්ෂාව වැටුණා නම් මේ ප්‍රදේශෙට ඒ පස් අතරින් පබලු අදත් පතුවේ. එද මිනිස්සු කියන්නේ පබලු කන්ද. ඒත් මේක රකින්න මේක සංරක්ෂණය කරන්න මෙතන පබලු විකුණන්න මධ්‍යස්ථාන හදන්න පුළුවන්නේ. පෙන හතක් තිබුණු නයා තමයි වැවුටික රැක්කේ. එද මම නැවත නැවත කියනවා දරුණු පෙන හතක නාගරාජයේ මේ ශ්‍රී ලංකාව ගොඩගන්න අත්‍යවශ්‍යයි.